දිල්ස් කේක් YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ ක්‍රිස්මස් වලට රසම රස printed Swiss roll එකක් හදන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට මේ එන නත්තල් සමයේ නත්තල් කෑම මේසෙට ලස්සන Swiss roll එකක් හදන්න මම අද කියා දෙනවා. ගොඩාක් අයට ස්විස් රෝල් එක හරියට එන්නේ නැහැ කියලා ප්‍රශ්න ගොඩාක් තිබුණා. ඉතින් මම ඒ වර්ධින තැන් මොනවද? හරියට නිවැරදිව ස්විස් රෝල් එකක් ඔතාගන්නේ කොහොමද? වර්ධින්න නැතුව ලස්සන printed ස්විස් රෝල් එකක් හදන හැටි මම හැමදේම ඇතුළත්ව මේ වීඩියෝ එක හදලා තියෙනවා. මගේ වීඩියෝස් වලට කැමති නම් ඔයගොල්ලෝ මාත් එක්ක එකතු වෙන්න. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. යාළුවොත් එක්ක බලන්න share කරන්න. ඔයගොල්ලෝගේ අදහස් පල්ලෙහෙන් comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් දැන් අපි බලමු printed Swiss roll එක හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. අපිට මෙතනදී ඕන වෙනවා සීනි ග්‍රෑම් 100ක්. මෙතෙන්දි මම පොඩ්ඩක් සීනි ග්‍රයින්ඩ් කරලා තමයි අරගෙන තියෙන්නේ. ලොකු කැට සීනි නම් එහෙම කරන්න. මෙතෙන්දී අපි කේක් පිටි අරගෙන තියෙනවා ග්‍රෑම් 100ක්. මෙතෙන්දී පාන් පිටි පාවිච්චි කරන්න එපා. කේක් පිටිම පාවිච්චි කරන්න. ස්විස් රෝල් එකට ඒක හුඟක් වැදගත්. ඒ වගේම මම මෙතන බිත්තර සුදු මද කහ මද වෙන් කරගෙන තියෙනවා. මෙතනදී බිත්තර 4ක් අරගෙන තියෙන්නේ. සුදු මදයකට කහ මද පොඩ්ඩක්වත් මික්ස් කරගන්න එපා. මේක වෙන වෙනම තමයි බීට් කරගන්නේ. ඒ වගේම මම මෙතන අරගෙන තියෙනවා vegetable oil මිලිලීටර් 60ක්. ඔයගොල්ලෝ මෙතන sunflower oil එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. අපි මෙතෙන්දී බටර් පාවිච්චි කරන්නේ නැහැ. මෙතෙන්දී මේ ගන්න භාජන බීටරේ හුක් දෙක තෙතමනේ චුට්ටක්වත් තියෙන්න බෑ. මොකද අපි බිත්තර සුදු මද තමයි බීට් කරන්න යන්නේ. මේ ගන්න බෝල් එක මේ බීටර හුක් දෙක ෆ්‍රිජ් එකේ තියලා අරගන්නවා නම් වඩා සුදුසුයි. අපිට මේ වගේ ට්‍රේ එකක් පාවිච්චි කරන්න වෙනවා. වැඩි උස නැති මේ ට්‍රේ එක අඟල් 11යි 11ක් දිග පළල තියෙනවා. ඒ වගේම මේ වගේ පාර්ච්මන්ට් පේපර් එකක් අපිට අවශ්‍යයි. ඒක මම දෙපැත්ත චුට්ටක් වැඩිපුර අරන් තියෙන්නේ. අපිට ස්විස් රෝල් එක ගලව ගන්න වෙලාවට පහසු නිසා. පාර්ච්මන්ට් පේපර් එකක් දානවා නම් බටර් මුකුත් ගන්න අවශ්‍ය නැහැ. ඔයිල් පේපර් එකක් පාවිච්චි කරනවා නම් ඕගොල්ලෝ බටර් ටිකක් ගාලා ගන්න. මේ තියෙන අපේ print කරන print out එක. මේක මෙහෙම යටින් tray එකට තියලා තමයි අපි ඒකට උඩින් parchment paper එක දාගන්නේ. එතකොට අපිට design එක ලස්සනට දාගන්න පුළුවන්. දැන් අපි බිත්තර සුදු මද ටික බීට් කරගමු. මෙතනදී මම බිත්තර සුදු මද ටික හොඳට බීට් කරගන්නවා soft peak එකක් එනකන්. ඊට පස්සේ තමයි අපි සීනි ටික ටික දාලා බීට් කරගන්නේ. මේ විදිහට හොඳට බීට් කරන්න විනාඩි 3ක් විතර වගේ. මෙන්න මේ අවස්ථාවේදී තමයි අපි සීනි එකතු කරන්න පටන් ගන්නෙ. මම මගේ සීනි වලින් 75ක් විතර තුන් පාරක් එකතු කර ගන්නවා. ඊටු 25 තියා ගන්නවා. විතර කහ මදත් එක්ක බීට් කරන්න. දැන් අපි විතර කහ මද ටික බීට් කරමු. මම ඉතිරි කරගත්ත සීනි ටිකට විතර කහ මද ටික දාලා බීට් කරගන්නවා. කහ මද වල පැහැය අඩු වෙනකන් වගේ තමයි මම බීට් කරගන්නේ. ඊට පස්සේ අපි vegetable oil ටිකක් දාගෙන බීට් කරනවා. මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් වැනිලා එකතු කරගන්න මේ අවස්ථාවේදී. මගේ රෙසිපි මම පෙන්නුවේ නැහැ වැනිලා. නමුත් ඔයගොල්ලන්ට මේ වෙලාවේදී වැනිලා තේ හැන්දක් වගේ එකතු කරගෙන මේක බීට් කරගන්න පුළුවන්.
දැන් මෙතනදී අපි කලින් බීට් කරගත්ත බිත්තර සුදු මදය ටික ටික දාලා ආයෙමත් බීට් කරනවා. මෙතනදී මම බිත්තර සුදු මද 3 පාරකට වගේ තමයි එකතු කරගන්නේ. දැන් අපේ පිටි ටික කේක් පිටි ටික මේ විදියට හලා ගන්න ගමන් බැටර් එකට එකතු කරගන්න පුළුවන්. ඒකත් 3 පාරකට වගේ තමයි මම එකතු කරන්නේ. ගොඩ දාගෙන මේ විදියට කලවම් කරන්න එපා. ටික ටික දාලා තමයි කලවම් කරන්න ඕනේ. මොකද අපි මේකෙන්දි බීට් කරන්නේ නැහැ. ෆෝල්ඩ් කරන්නේ. පිටි ටික හොඳට කලවම් වෙන්න ඕනේ. මෙතෙන්දී ඔයගොල්ලන්ට පිටිත් එක්ක ලුණු ස්වල්පයක් එකතු කරගන්න පුළුවන්. එතකොටත් තව කේක් එකේ රසය වැඩි වෙනවා. තේ හැඳි කාලක් විතර වගේ ඔයගොල්ලන්ට පිටිත් එක්ක ලුණු චුට්ටක් එකතු කරගන්න පුළුවන්. දැන් මේ අපි හදාගත්ත බැටර් එකෙන් මම පොඩ්ඩක් වෙනම බෝල් එකකට දාගන්නවා. අපේ ක්‍රිස්මස් ට්‍රී එක හදන්න පාට එකතු කරගන්න මම හදාගත්ත බැටර් එකෙන්මයි ගන්නෙ. මේ විදිහට අපිට කැමති පාටක් වෙන වෙනම එකතු කරගෙන අපේ printed එක හදාගන්න පුළුවන්. ඉතින් ඒකට අවශ්‍ය කලර්ස් වලින් මම කොළ පාටයි, කහ පාටයි, දුඹුරු පාටයි තමයි දාගත්තේ. මේ විදිහට හොඳට පාට දාලා කලවම් කරගන්න. මේ විදිහට මම පාට දාගෙන පයිපින් බෑග් 3කට දාගත්තා. මේ අපි ඉතුරු බැටර් එකට මම රතු පාට පොඩ්ඩක් එකතු කරගත්තා. ක්‍රිස්මස් නිසා ඔයගොල්ලන්ට කැමති පාටක් එකතු කරගන්න පුළුවන්. පාට එකතු නොකර වුණත් ඔයගොල්ලන්ට මේ බැටර් එක ගන්න පුළුවන්. ලස්සනට එනවා. print එක පැහැදිලිව පේනවා. ඒක ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව ඕන වර්ණයක් එකතු කරගන්න පුළුවන්. මම මෙතෙන්දී පාර්ච්මන්ට් පේපර් එක පොඩ්ඩක් අලව ගන්නවා. අපේ දැන් print එක අපි පයිප් කරගන්න තමයි හදන්නේ. මේ විදිහට print out එක ඇතුළට දාලා parchment paper එක උඩින් දාගන්න. එතකොට අපිට වඩාත් පැහැදිලි නිසා මේ විදිහට ලස්සනට print එක ඇඳ ගන්න පුළුවන්. මේකෙදි ගන්න පැත්ත අනුව ඔයගොල්ලන්ට කැමති ලස්සන ඩිසයින් එකක් දාගන්න පුළුවන්. ඔයගොල්ලෝ රෝල් කරන පැත්ත අනුව ඒ අවශ්‍ය තැනට උඩ කොටසට විතරක් print එක ගන්න පුළුවන්. ඇතුල් වෙන කොටස ගොඩාක් ඇතුළට තියෙන නිසා ඒ හරියට print එක ආවෙ නැතුණාට කමක් නැහැ. පේන හරියට අපි print එක ওই විදිහට ලස්සනට පයිප් කරගන්න පුළුවන්. දැන් මේ අපි ඔක්කොම දාගත්තට පස්සේ print එක දැන් මේක අපි විනාඩි 20ක් විතර ෆ්‍රිජ් එකේ තියලා අරගත්තේ. අරගෙන ඇවිල්ලා තමයි මේ බැටර් එක දාගත්තේ. මොකද නැත්තම් ෆ්‍රිජ් එකේ හරි බේක් හරි කරගන්න ඕනේ. නැත්තම් ඒක මේ බැටර් එක උඩින් දැම්මහම මේ විදිහට ලෙවල් කරද්දී print කරගත්ත ටික එහෙ මෙහෙ යන්න පුළුවන්. ඒ නිසා තමයි අපි ඒක ෆ්‍රිජ් එකේ විනාඩි 20ක් හෝ විනාඩි 10ක් විතර
ට්‍රේ එක දාලා ඒ ටික මුලින් බේක් කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි හදාගත්ත බැටර් එක මේ වගේ උඩින් දාගන්නේ. දාලා මේ විදිහට හොඳට එක විදිහට සමතලාවෙන්න තුනී කර ගන්න ඕනේ. මේක උෂ්ණත්වයේ 180ට විනාඩි 20ක් පැය කාලක් විතර වගේ බේක් කර ගන්න ඕනේ. ඒක ඔයගොල්ලෝගේ oven එක අනුව වෙනස් වෙන්න පුළුවන්. අපි මේ ස්විස් රෝල් එක සාමාන්‍යයෙන් වැඩි රස්නෙන් අඩු කාලයක තමයි බේක් කරගන්නේ. මොකද මේක ගොඩාක් උස නැති කේක් එකක් නිසා ඔයගොල්ලෝ අනිවාර්යෙන් වෙලාව බලලා හොඳට බේක් වෙලාද බලලා තමයි මේක oven එකෙන් එළියට ගන්න ඕනේ. අපි මේක බලන්නේ කේක් එක උඩ පොඩ්ඩක් අත තියලා ටච් කරලා බලනවා ස්පොන්ජ් එක වගේ තියෙනවද කියලා. බේක් වෙලා නම් තමයි අපි oven එකෙන් එළියට ගන්න. ගොඩ වෙලා බේක් කරනවා කියලා අපි තියාගන්නේ නැහැ. මොකද නැත්තම් කේක් එක ගොඩාක් රස්නෙට අපිට රෝල් කරගන්නකොට කැඩෙන්න බලනවා. මේ තියෙන්නේ අපි දැන් බේක් කරගත්ත ස්පොන්ජ් ෂීට් එක. මේ විදිහට චුට්ටක් අපි දෙපැත්ත බුරුල් කරගමු. එතකොට අපිට පහසුවෙන් ට්‍රේ එක එළියට ගන්න පුළුවන්. මේ විදිහට මුලින් උඩින් පාර්ච්මන්ට් පේපර් එකක් දාගන්න. දාලා ඒක අනිත් පැත්ත හරව ගන්න. දැන් මේ විදිහට පාර්ච්මන්ට් පේපර් එක පරිස්සමෙන් ඉවත් කරගන්න. මේකෙදි අපි රෝල් කරගන්න පැත්ත print එක උඩට එන විදිහට පාර්ච්මන්ට් පේපර් එක අනිත් පැත්තට දාලා අදා ගන්න ඕනේ. දැන් මේ විදිහට අපි පාර්ච්මන්ට් පේපර් එකත් එක්කම තියලා රස්නේ පිටින්ම ස්විස් රෝල් එක ඔතා ගන්නවා. තද කරලා මේ විදිහට පාර්ච්මන්ට් පේපර් එක්කම රෝල් කරගන්න ඕනේ. මේ බලන්න හොඳට තියෙනවා, කැඩිලා මුකුත් නැහැ. රස්නේ පිටින්ම තමයි අපි ඔතා ගන්න. මම දැන් මේ පාර්ච්මන්ට් පේපර් එකත් එක්කම මේ වගේ පිරිසිදු රෙදි කෑල්ලකින් ඔතා ගන්නවා. ඔයගොල්ලන්ට කිචන් ටවල් එකක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. පාර්ච්මන්ට් පේපර් එක නැතුව තනිකර කිචන් ටවල් එකකින්ම කවර් කරගන්නත් පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. හරි, දැන් අපි මෙතනදී අපිට කැමති අයිසින් එකක් දාගන්න පුළුවන්. කැමති විදියට චොක්ලට් අයිසින් දාන්න පුළුවන්. මම මෙතනදී දාන්නේ බටර් අයිසින්. සමහර අය මේකට ජෑම් ගාලත් අපි රස විඳිනවා. ඒක ඔයගොල්ලෝගේ කැමැත්ත අනුව ඕනම පිලින් එකක් දාගන්න පුළුවන්. මෙතෙන්දී ඔයගොල්ලන්ට කැමති නම් පළතුරු කෑලි කපලා මේකට දාලා රෝල් කරගන්නත් පුළුවන්. දැන් අපි පාර්ච්මන්ට් පේපර් එක නැතුව හොඳට මේ විදිහට තද කරලා රෝල් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට රෝල් කරලා අපි මේකත් පාර්ච්මන්ට් පේපර් එකේ ඔතලා අයමත් ෆ්‍රිජ් එකේ පැයක් විතර වගේ අපි තියා ගන්නවා. මේ විදිහට අයමත් පාර්ච්මන්ට් පේපරේ ඔතලා හොඳට ෆ්‍රිජ් එකේ යට කොටසේ තියලා ඔයගොල්ලන්ට මේක කෑමට ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි දැන් ෆ්‍රිජ් එකේ තියලා ගත්ත අපේ ලස්සනම රස ස්විස් රෝල් එක. බලන්න ලස්සන්ට අපේ ස්විස් රෝල් එක තියෙනවා. ඕගොල්ලොත් මේ වගේ රසම රස ස්විස් රෝල් එකක් හදලා මට එවන්න. හොඳයි, අද ඔයගොල්ලෝ මම හිතනවා ස්විස් රෝල් එක හදන්න හොඳටම ඉගෙන ගත්තා කියලා. ඔයගොල්ලෝ ලස්සන්ට මේ වගේ printed ස්විස් රෝල් එකක් හදලා මට එවන්න බලන්න. එතකොට මම ඔයගොල්ලන්ට ඒවට රිප්ලයි කරන්නම්. මගේ Facebook page එකට එවන්නත් පුළුවන්. දිල්ස් කේක් නමින්ම තියෙනවා. මගේ WhatsApp නම්බර එක තියෙනවා. WhatsApp එකටත් ඔයගොල්ලන්ගේ ෆොටෝස් එවන්න පුළුවන්. අදහස් හදපු
කේක් වල ෆොටෝස් එවන්න. ඒ වගේම Facebook group එකක් තියෙනවා අපේ online cake course කියලා. ඒකටත් join වෙන්න. ඒකටත් ඔයගොල්ලෝගේ අදහස් කමෙන්ට් දාන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ page එකට like කරන්න. Instagram තියෙනවා, TikTok තියෙනවා. ඒවා follow කරන්න. මේ වීඩියෝ එක හොඳ නම් ඔයගොල්ලෝ යාළුවොත් එක්ක බලන්න share කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ වටිනා අදහස් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. අවශ්‍ය ගැටලු මොන හරි තියෙනවා නම් ඒවටත් මම reply අරගෙන එන්නම්. වීඩියෝ එකක් හරහා ගැටලු මොන හරි තියෙනවා නම් ඒවත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. එහෙනම් අපි තවත් රසබර වීඩියෝ එකකින් හමු වෙන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.